අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ YouTube එකේ වැඩිම සබ්ස්ක්‍රයිබර්ස්ලා ප්‍රමාණයක් ගන්න පුළුවන් කොන්ටෙන්ට් පහක් ගැන. පළවෙනි එක තමයි කුකින් වීඩියෝ. ඔයා ඕනේ තරම් කුකින් වීඩියෝ YouTube එකේ දකිනවා ඇතිනේ. එහෙනම් ඔයාට වැඩිපුර සබ්ස්ක්‍රයිබර්ස්ලා ගන්න ඕනේ නම් ඔයාට මෙතනදී ක්‍රියේටිව් විදිහට මේ වීඩියෝ කරන්න සිද්ධ වෙනවා. අංක 2 AI animation video. ඉතින් අද තාක්ෂණය ගොඩක් දියුණුයි. ඒ නිසා ඔයාටත් පුළුවන් AI තාක්ෂණය භාවිතා කරලා වීඩියෝ කොන්ටෙන්ට් නිර්මාණය කරන්න. උදාහරණයක් විදිහට Leonardo AI, Gemini වගේ ටූල්ස් යූස් කරලා ඔයාට කතා ක්‍රියේට් කරන්න පුළුවන්. අංක 3 පෙට්ස් වීඩියෝස්. ඉතින් ඔයාගේ ගෙදර සත්තු ඇති කරනවා නම් බල්ලෙක් හරි පූසෙක් හරි ඉන්නවා නම් එයත් එක්ක වීඩියෝ කරලා YouTube එකේ දාන්න පුළුවන්. මොකද මිනිස්සු මේ වීඩියෝ බලන්නත් ගොඩක් කැමති. ඉතින් ඔයාට ඉක්මනින් මේකටත් සබ්ස්ක්‍රයිබර්ස්ලා ලබා ගන්න පුළුවන්. අංක 4 ඩේලි ව්ලොග්ස්. ඉතින් ගොඩක් අය මේ කොන්ටෙන්ට් එකට අදාළ වීඩියෝස් ක්‍රියේට් කරනවා. ඉතින් මෙතනදී ඔයා ඔයාගේ ඩේලි ලයිෆ් එක YouTube එකට අප්ලෝඩ් කරද්දි ඒක කොච්චර ක්‍රියේටිව්ද කියන එක බලපානවා. ඉතින් මේකටත් ඉක්මනින් සබ්ස්ක්‍රයිබර්ස්ලා ලබා ගන්න පුළුවන් කොන්ටෙන්ට් එකක්. අංක 5 කිඩ්ස් වීඩියෝස්. අද අම්මලා ළමයාට කවන්නෙත් ෆෝන් එක අතට දීලා. එහෙමත් නැත්නම් එයාලගේ වැඩ කරගන්නෙත් ෆෝන් එක ළමයාගේ අතට දීලා. ඉතින් ළමයිව ටාගට් කරලා ඔයාට පුළුවන් ඉක්මනට වැළඳ ගන්න ආකාරයේ වීඩියෝ නිර්මාණය කරන්න. එහෙනම් අදට මම ගිහින් එන්නම්. මම අවිෂ්කා ලුත්තත්ත.